Welcome to EPL channel. Item removed counterfeit policy. Counterfeit policy එකේ remove වුණ තවත් item එකක් image සම්බන්ධ එකක් කලින් මම කරා ඒ වගේ videos කීපයක්. ඉතින් awareness කී එක තමයි build up කරන්නේ. ඒක උපසහෝදරයා බොහොම ස්තුතියි. අපිට වෙන කෙනෙක්ගේ තියෙන එකක් අපිට ගන්න අමාරුයි. මේක riot games කියන එකෙන් තමයි inform කරලා තියෙන්නේ, violate කරලා තියෙනවා. එයා verified rights ඕන කෙනෙක් මම කලින් video එක verified right ඕන කෙනෙක් හිටියේ නැතත් එයාට පුළුවන් ඒ වගේ යාගේ item එක මොන හරි දෙයක් දැක්කොත් verified right ඕන කෙනෙක් විදිහට register වෙලා එයාව complain කරන්න. ඉතින් ඒකේ තමයි මේක වෙලා තියෙන්නේ. මේ වගේ item කරන්න කලින් කරනවට වඩා අපිට කරන්න තියෙන ඕන තරම් items තියෙනවා. ඒකයි items try කියන playlist එකක් තියෙනවා. ඒකේ බලන්න පුළුවන්. ඊට අමතරව FB එකේ #EPL research කියලා search කරොත් තව item හොයාගන්න හැකියාව ලැබේ. ඉතින් මේ වගේ image එක තමයි සහෝදර use කරලා තිබ්බේ. එයා හදන product එකකට. ඒකෙන් ආපු violation එකක් තමයි ඒක use කරා කියන එකට නිසා තමයි මේ Legend of Leagues එකේ තියෙන image එකක් ඒක use කරා කියලා තමයි මේ Riot Games වලින් යාගේ item එක eBay එකට complain කරලා take down කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් කරන්න එපා. කලින් කිව්වා වගේ කරන ඕන තරම් items තියෙන නිසා. Right, don't try this. add to list එකට දාගෙන list එක grow up වෙනවා. දිගටම හරියාකාරව කරගෙන යන්න බොහොම safely ඒක තමයි විය යුත්තේ. ඉතින් හරියාකාර කරනවා නම් අපිට ගොඩක් ප්‍රශ්න නැතුව කරගෙන යන්න පුළුවන්. Right, good luck. මන්ත්‍රයක ගොඩක් කාලෙකින් මන්ත්‍ර කියලා කියන්න බැරි වුණා. ඉතින් මන්ත්‍රයක ගොඩක් කට්ටියට සමීප ඇති කියලා හිතනවා මේ videos 600 ගානක් ඇතුළෙත් ඊට අමතරව FB එකෙත් share වෙන නිසා. Right, මන්ත්‍රයක හැමදාටම valid. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපි සිට channel එක EPL hub එක subscribe කරන්න. යක්ෂ කැජන යක්ෂ group එක තියෙනවා. මේ හැම එකම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන ඔබ ජයන් ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.